SL Hindi teacher. Hindi is the most beautiful language in the world. Namaste. අද පොඩක් අලුත් වෙන්න මම හිතුවා. අද ඔයාලට ජනප්‍රිය හින්දි සින්දු කීපයක තේරුම පොඩ පොඩ කියලා දෙන්නම්. ඒක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි, එකක් ඔයාලා ආස වෙයි, අනික ඔයාලට වචන ඉගෙන ගන්නත් පුළුවන්. ඉතින් එකතු වෙන්න අපේ SL Hindi teacher YouTube channel එකත් එක්ක. මම ඉස්සෙල්ලාම තෝරගත්ත ගොඩක් පරණ හින්දි ගීතයක් එක ගොඩක් ජනප්‍රියයි ඔයාලත් අහලා ඇති අපි බලමු තුජේ සූරජ කහූ යා චන්දා තුජේ දීප කහූ යා තාරා මේරා නාම් කරේගා රෝෂන් ජග මේ මේරා රාජ දුලාරා ඔව් අපි ඒකේ තේරුම බලමු චුට්ට චුට්ට මම ඔයාලට කියලා දෙන්නම් සූරජ් තුජේ සූරජ් කහූ යා චන්දා සූරජ් සූරජ් කියලා කියන්නේ ඉරට එතකොට මේ තාත්තෙක් තමන්ගේ චූටි පුතාට කියන ගීතයක් තුජේ සූරජ් කහූ යා චන්දා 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 කියලා කියනවා හඳට මේ තාත්තා තමන්ගේ චූටි පුතාට කියනවා මම ඔයාට ඉර කියන්නද මම ඔයාට හඳ කියන්නද ඊළඟට තුජේ දීප් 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 කියලා කියනවා පහනට තාරා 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 කියලා කියනවා තරුව ඔයාට මං පහනක් කියලා කියන්නද නැත්නම් මං ඔයාට තරුවක් කියලා කියන්නද තුජේ සූරජ කහූ යා චන්දා තුජේ දීප කහූ යා තාරා යා කියලා කියනවා නැත්නම් නැත්නම් එහෙමත් නැත්නම් ඔයාට මං ඉර කියන්නද පැටියෝ එහෙමත් නැත්නම් හඳ කියන්නද ඔයාට මං පහනක් කියලා කියන්නද නැත්නම් මං තරුවක් කියලා කියන්නද මේරා නාම් කරේගා රෝෂන් ජග මේ මේරා රාජ දුලාරා මේරා නාම් මගේ නම නාම් කියලා කියන්නේ නම කරේගා රෝෂන් කරාවි එලිය රෝෂන් කියලා කියනවා එලියට රෝෂන් එලිය නාම් කියන්නේ නම කරේගා කියලා කියන්නේ කරාවි අපි ක්‍රියාපද ඉස්සරහට කරමු එතකොට මේ ක්‍රියාපදත් ඔයාලට හොඳට තේරෙයි මේ නාමපද මේ විශේෂණ පද චුට්ටක් හොඳට මතක තියාගන්න මේරා නාම් කරේගා රෝෂන් ජග මේ මේරා රාජ දුලාරා ජග ලෝකයට කියනවා මේරා රාජ දුලාරා මගතල් රජ පැටියා මේ මුළු ලෝකයේම මගේ නම එළිය කරයි කියලා මේ තාත්තා චූටි පුතාට කියනවා ලස්සන ගීතයක් නේද ඔව් තව ගීතයක් බලමු අපි පොඩි පොඩි කෑලි මම ඔයාලට කරන්නේ වචන ඉගෙන ගන්න පහසු වෙන්න මේකත් ටිකක් පරණ ගීතයක් චාන්ද තාරේ ফুল শবনম তুমসে अच्छा कौन है चांद तारे फूल शबनम तुमसे अच्छा कौन है कोई ऋतु हो कोई मौसम तुमसे अच्छा कौन है चांद तारे फूल शबनम तुमसे अच्छा कौन है आओ अभी बाल में क्या तेरे में चांद චාන්ද කලින් සින්දුකව චන්දා කියලා චන්දා කියලා කියන්නේ හඳට චාන්ද කියලා කියන්නේ හඳටම තමයි චාන්ද තාරේ තරු තාරේ කියලා තාරා කියන්නේ පරුව තාරේ කියන්නේ තරු ফুল ফুল කියලා කියනවා මල් වලට ශබ්නම් ශබ්නම් කියලා කියනවා පිනි බිඳු වලට ඔව් මේ පෙම්මතෙක් තමන්ගේ පෙම්මතියට කියන ගීතයක් ඒ පෙම්මතා කියන තමන්ගේ පෙම්මතියට චාන්ද තාරේ ফুল শবনম
මේ හඳ තරු මල් පිනිබිඳු ලස්සන දේවල් නේද තුම්සේ අච්චා කෝනේ ඔයාට වඩා ඒ කිසිම දෙයක් හොඳ නෑ ඔයා තමයි හොඳම කියලා තමයි කියන්නේ ඊළඟට කියනවා කොයි රුත් හෝ කොයි මෝසම් තුම්සේ අච්චා කෝනේ හේ මොන ඍතුවක් ආවත් මොන ඍතුවක් ආවත් ඍතු කියන එක දන්නව නේද මොන සමයක් මොන කාලයක් ආවත් මෝසම් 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 කියලා කියන්නේ කාලය ලස්සන වසන්ත කාලයක් වෙන්න පුළුවන් නේද සීතල කාලයක් වෙන්න පුළුවන් මොන ලස්සන කාලයක් ආවත් මොන ඍතුවක් ආවත් ඔයාට වඩා හොඳ දෙයක් නම් නෑ කියලා ඒ පෙම්වතා තමන්ගේ පෙම්වතියට කියනවා ඔව් ඊළඟට තව පුංචි ගීතයක් බලමු අපි ඊළඟට මම ආශිකේ කියන ජනප්‍රිය හින්දි චිත්‍රපටියේ පුංචි ගීතයක පුංචි කෑල්ලක් ඔයාලට ඉදිරිපත් කරන්න හිතුවා තුම් හි හෝ අබ තුම් හි හෝ ජින්දගී අබ තුම් හි හෝ චෛන භී මෙරා දර්ද භී මෙරී ආශිකේ අබ තුම් හි හෝ ඔව් ඔයාලා ආස ඇති ඒ ගීතයට නේද බලමු අපි ඒකේ තේරුම බලමු අපි ඒකේ තේරුම තුම් ඔයා හි ඔයා මයි තුම් හි හෝ ඔයා මයි අබ අබ කියනවා දැන් අබ තුම් හි හෝ ඔයා මයි දැන් නම් ඔයා මයි ජින්දගී ජීවිතය මගේ ජීවිතය දැන් ඔයාම තමයි කියලත් කියන්නේ තුම් හි හෝ අබ තුම් හි හෝ ජින්දගී අබ තුම් හි හෝ චෛන භී චෛන චෛන භී භී කියන එකේ තනි තේරුම ඉත් චෛන කියලා කියනවා සැනසීමට සැනසීමට चैन भी मेरा दर्द भी दर्द ඔන්න මම දර්ද කියලා ලිව්වා මෙන්න මේ පිල්ලම ඔයාලට හුරු නෑ අපි ඉදිරියේදී ඒ ගැන කතා කරමු මේ තමයි රේප සංකේතය දර්ද දර්ද කියලා කියනවා වේදනාව ඔව් මගේ සැනසීමත් මගේ වේදනාවත් ඔයා කියලා තමයි කියන්නේ මගේ ආදරය ඔයා කියලා තමයි පෙම්වතා තමන්ගේ පෙම්වතියට කියන්නේ සිංදුවල පුංචි පුංචි කොටස් කීපයක් තමයි මම ඔයාලට ඉදිරිපත් කරේ වෙනසකටත් එක්ක ලියන්න කියන්න වගේම අපි කතා කරන්නත් හින්දි ඉගෙන ගන්න ඕනේ ඒකට අපි වචන ඉගෙන ගන්න ඕනේ ඒකට හොඳම ක්‍රමය තමයි හින්දි සිංදු අහන එක චිත්‍රපටි බලන එක චිත්‍රපටි බලන එකටත් වඩා ගොඩාක්ම හොඳයි හින්දි සිංදු අහන එක මොකද අපි ඒකට ගොඩක් ආසයි ඒ වගේම අපේ කනට ගොඩක් මිහිරි අපිට මතක හිටිනවා ඉක්මනට ඔව් ඒක නිසා තමයි මම මෙහෙම ගීත කීපයක් ඔයාලට ඉදිරිපත් කරේ ඉතින් ඔයාලා ආස සිංදු තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න ඔයාලට තේරුම දැනගන්න ආසයි නම් ඉතින් මං මට පුළුවන් විදියට මට ගායනා කරන්න පුළුවන් නම් ගායනා කරලා ඔයාලට තේරුම විතරක් හරි එහෙම නැත්නම් මං ඔයාලට කියලා දෙන්න උත්සාහ කරන්න. ඉතින් ඔයාලගේ අදහස් අපිට හැමදාම වගේ කමෙන්ට් කරන්න. ඔයාලා හැමෝම ඉදිරියටත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න SL Hindi Teacher YouTube channel එකත් එක්ක. ඉතින් අපි ආයෙත් දවසක හම්බ වෙමු. පිරිමිලෙන්ගේ නමස්තේ.